ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පශ්චාත් උපාධි කළමනාකරණ ආයතනය විසින් එයාලගේ මේ දවස්වල තියෙන ජොබ් වේකන්සිස් දාලා තියෙනවා. ජොබ් වේකන්සිස් විදිහට කළමනාකරණ සහකාරක තුන්වෙනි ශ්‍රේණිය සහ වැඩ සහායක තුන්වෙනි ශ්‍රේණිය යන ජොබ් වේකන්සිස් තමයි දාලා තියෙන්නේ. මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන ඔයාට සුදුසුකම් විදිහට මෙයාලා බලන්නේ අපොස සාමාන්‍ය පෙළ විභාගය හා අපොස උසස් පෙළ විභාගයට සමත් වී තිබීම, ඒ වගේම පරිගණක ශාස්ත්‍රතාවය හා පරිගණක යෙදුම් පිළිබඳ භාවිතය පිළිබඳ ඇති දැනුමත් මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරද්දි සුදුසුකම් විදිහට මෙයාලා බලනවා. බඳවා ගැනීමේ ක්‍රමය විදිහට සිංහල හෝ දෙමළ සහ ඉංග්‍රීසි භාෂාව සඳහා ඇති දැනුම, බුද්ධි මට්ටම සහ සාමාන්‍ය දැනුම, ඒ වගේම පරිගණක සාක්ෂරතාවය පිළිබඳව ඇති දැනුම ලිඛිත විභාගයක් හා සමුඛ පරීක්ෂණයක් මගින් තමයි බඳවා ගන්නේ. ඉතින් මේ ජොබ් වේකන්සිස් වලට ඇප්ලයි කරන්න තියෙන අන්තිම දවස තියෙන්නේ මේ මාසේ 29 වෙනිදා. ඉතින් ඒ දවසට කලින් ඇප්ලයි කරන්න අමතක කරන්න එපා. මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන විදිහ දැනගන්න, ඒ වගේම මේ ජොබ් වේකන්සි එකේ වැඩිදුර විස්තර දැනගන්න findit.lk අපේ වෙබ්සයිට් එකේ ජොබ් කැටගරි එකට විසිට් කරන්න අමතක කරන්න එපා.